ආයිබෝන් හැමෝම ආදරෙන් පිළිගන්නවා. වෙනදා වගේම ආව වීඩියෝ එකක් අරගෙන මේක මේ වීඩියෝ එක මම කරේ Snowstorm එකක් ගැන. අතන මම මේ Snowstorm එකක ඩ්‍රයිව් කරන හැටි පෙන්නන්නේ. අතන මේ Snowstorm එකේ කොහොමද ෆීලින් එක මේ වගේ වෙලාවේ මේ වෙදර් එක තියෙද්දි කොහොමද මේ පරිසරයේ තියෙන වෙනස ඒක ගැන තමයි මම පෙන්වන්න හදන්නේ. ගොඩක් කතාව අඩුයි. මේකේ හුඟක් වෙලාවට මම උත්සාහ කරන්නේ මේ තියෙන ඩ්‍රයිව් කරලා ගමන් ගත්ත මේ කැප්චර් කරලා තියෙන වීඩියෝ එකේ තියෙන ෆීලිංග්ස් ඒ සවුන්ඩ්ස් ඒවා ටික කොහොමද දැනෙන්නේ කියන එක පෙන්වන්න. යමු ඉස්සරහට. මේ Snowstorm එකක් වෙනකොට වෙන මූලික දේ තමයි මේ වින්ඩ් එක හුඟක් සරයි. වෙනද විදිහටම නෙමේ ස්නෝ කරන්නේ. වින්ඩ් එක ගොඩක් සරයි. එතකොට මේ හිමාංශු එන්නේ ඉස්සරහට ඉතාමත් වේගෙන් තමයි පොළොවටපත් වෙන්නේ. ඒක අමුතුම ෆීලින් එකක්. යමු බලාගෙන යමු ඉස්සරහට. මේ වගේ Snowstorm එකක් තියෙන වෙලාවට ඩ්‍රයිව් කරන එක අතිශය භයානක කාරණයක්. මොකද හේතුව දැන් මේ හිම අංශු මේ පොළොවට වැටුනම ස්පෙෂල් මේ පාරට වැටුනම වෙන පළවෙනි දේ තමයි මේ පාර උඩ වෙනම අයිස් ලේයර් එකක් හැදෙන එක. ඒ අයිස් ලේයර් එක හැදුනම වෙන දෙයක් තමයි අපි කොච්චර වාහනේ බ්‍රේක් කරන්න හැදුවත් බ්‍රේක් වෙන්නේ නැහැ. ඒක උඩ ස්ලිප් වෙලා යනවා. කියන්නේ පාරයි ටයර් එකයි අතර තියෙන ගැටෙන්නේ නැති වෙනවා. නිකම්ම ස්ලිප් වෙනවා. ස්ලිප් වෙන එක විතරක් නෙමේ අනිවාර්යයෙන්ම වාහනේ හැරෙන්න බලනවා. පිටිපස්ස කැරකෙන්න බලනවා. එතකොට කිසිම පාලනයක් කරගන්න බෑ සාමාන්‍ය වාහනේ. ඉතින් ඔයාලට පේන ඇති මම මේ ටික වේගෙන් යනවා වගේ තියෙනවා. නමුත් මේ වේගෙන් නෙමෙයි මම මේක හිමින් යන්නේ. වේගෙන් යෑම කොහොමත් භයානකයි මේ වගේ වෙලාවට. Snowstorm එකකට ඩ්‍රයිව් කරන එක ඇත්තටම බොහොම පරීක්ෂණයෙන් කරන්න ඕනේ දෙයක්. බලමු ඉස්සරහට.
ඇත්තටම ඔයාලට මේ දැන් ඇහෙන ওই සද්දේ නැචරලි එන සවුන්ඩ් එකක්. මම මේක මේ එළියේදී ගත්ත සවුන්ඩ් එක මේ වාහනේ යන වේගෙට මේ හුලං බ්ලෝ වෙන සද්දෙ නෙමේ. එළියේ මේ හුලං ප්‍රවාහය කියන්නේ මේ හුලංක කොච්චර වැඩිද, වින්ඩ් එක කොච්චර වේගෙන් වදිනවද කියන එක තමයි පේන්නේ. මගේ මේ මම යූස් කරන කැම් එකට මේ සවුන්ඩ් කැප්චර් කරන්න පුළුවන් ලස්සනට. මේ නැචරල් සවුන්ඩ් එක තමයි මේ ඔයාලට ඇහෙන්නේ. ඇත්තටම ඔයාලට ඔය පේන්නේ මේ පෙවුනද කියන්නේ දැන් දැක්ක විදිහට අර ස්කූල් බස් එහෙම නවත්තලා තියෙන්නේ. මොකද මේ වගේ ස්නෝස්ටෝම් එකක් තියෙද්දි මේ හුඟක් කලාට ස්කූල් තියන්නේ නැහැ. මොකද ඇත්තටම මේ හිම අයින් කරන එක සාමාන්‍ය සිදු වෙනවා. ඉතා ඉක්මනින් කරන දෙයක්. නමුත් මේ වගේ වෙලාවකදී තියෙන ගැටලුව තමයි මේ හුණගත් එක්ක හරි අමාරුයි මේ හිම අයින් කරන එක. ඔයාලට පේනවා ඇති ඔය සමහරේ වෙලාවට එක මාර්ගයක එක පැත්තක තියෙනවා නිකන් ලේයර්ස් වගේ. ඉතින් ඒ වගේ හැදුනම කොහොමද ඩ්‍රයිව් කරන එක අමාරුයි. ඉතින් ඒක කාලගුණයට ඔය බලන්න උතන දැන් ඔය තියෙන විදිහට හරි අමාරුයි. ඕක උඩ නිකම්ම ස්ලිප් වෙනවා. කොහෙද තියෙන ලයින් එක පාරේ තියෙන මේ තියෙන මාර්ගයේ තියෙන මේ බැරියර්ස් කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න බෑ. ඉතින් මේ වගේ වෙලාවට ඉතින් හරි අමාරුයි ඩ්‍රයිව් කරන එක. ඔයාලට පේනවා දැන් ඔය පහුවුනේ තනිකරම ඒ පාර වැහිලා ඒක ක්ලීන් කරලා නමුත් ඉතා ඉක්මනින්ම වැහෙනවා. ඉතින් එක දිගටම ක්ලීන් කරන්න ඕනි මේක කරනවා යාලා.
එකතු වෙලා හිටපු හැමෝටම ස්තුතියි. මම ඇත්තටම උත්සාහ කරේ මේ වගේ ස්නෝස්ටෝම් එකක තියෙන ෆීලින් එක, ඒ වෙදර් එකේ තියෙන සවුන්ඩ් එක, කොයි වගේද පරිසරයේ තියෙන වෙනස්කම් කියන එක පෙන්වන්න. වෙනදා වගේම බොහොම ස්තුතියි. subscribe කරන්න, ඉස්සරහට එක් වෙලා ඉන්න, මේ වගේම අලුත් දෙයක් එක්ක එන්න. විතර හැමෝටම ආයිබෝවන්.